මේ lesson එකේදී අපි ඉගෙන ගමු cascading style sheets කියන්නේ මොනවාද? ඒ වගේම මේ cascading style sheets HTML documents වල භාවිත කරන්නේ කොහොමද කියලා අපි ඉගෙන ගමු. ඉතින් මේ lesson series එකේ එහෙම නැත්නම් මේ CSS cascading style sheets පිළිබඳව මම ඔයගලන්ට ඉදිරිපත් කරන මේ වීඩියෝ සීරීස් එකේදී මම බලාපොරොත්තු වෙනවා cascading style sheets සම්බන්ධයෙන් ඔයගලන්ට හොඳ අවබෝධයක් ලබා දෙන්න. ඒ වගේම cascading style sheets භාවිත කරලා HTML documents format කරන්නේ එහෙම නැත්නම් style කරන්නේ කොහොමද කියලා අපි මේ වීඩියෝ lesson series එක අවසානයේ වෙද්දී හොඳින් ඉගෙන ගන්නවා. ඉතින් මම මුලින්ම කැමති උගලන්ට යම්කිසි බොහොම කුඩා අවවාදයක් දෙන්න. මේ lessons අපි වීඩියෝ කීපයක් මගින් තමයි මේ lessons ටික ඔයගලන්ට ඉදිරිපත් කරන්නේ. ඉතින් මේ වීඩියෝස් හැම එකක්ම වගේ නරඹන්න. මොකද CSS කියන්නේ ඊටාත්ම ගොඩක් සංකීර්ණ නොවුනත් ඊටාත්ම සූක්ෂම කෝඩ් සහ විශේෂයෙන්ම ස්ටයිලින්ග් අන්තර්ගත කොටසක්. ඉතින් මේ cascading style sheets වල අපි HTML සමග මේ cascading style sheets භාවිත කරන්නේ. ඉතින් එහිදී අපිට ගොඩක් දේවල් තිබෙනවා අත්‍තරම ඉගෙන ගන්න. ඉතින් අපි මේ වීඩියෝ සීරීස් එකේදීම බලමු මේ දේවල් හිමින් ඉගෙන ගන්න. ඉතින් ඔයගලන් cascading style sheets පිළිබඳ අධ්‍යයනය කරන්න කලින් අනිවාර්යයෙන්ම HTML language එක එහෙම නැත්නම් අපි කියන්නේ hypertext markup language එක ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඉතින් ඔයගලන්ට පුළුවන් ඒ අවබෝධය ලබා ගන්න මම create කරලා තියෙන HTML tutorials ටික බලුවා නම් ඔයගලන්ට හොඳ අවබෝධයක් ලැබෙයි. මේ HTML කියන්නේ මොනවාද? ඒ වගේම HTML documents create කරන්නේ කොහොමද කියලා. ඉතින් තවත් දෙයක් කියන්න ඕනේ තමයි cascading style sheets web pages එක්ක සම්බන්ධ කරන්න අපි Adobe Dreamweaver වගේ softwares භාවිත කරනවා. ඉතින් නමුත් මේ වීඩියෝ සීරීස් එකේදී මම බලාපොරොත්තු වෙන්නේ බොහොම සරල text editors භාවිත කරලා cascading style sheets සම්බන්ධයෙන් ඔයගලන්ට පැහැදිලි අවබෝධයක් ලබා දෙන්න. ඉතින් මෙහිදී අපි Dreamweaver වගේ softwares භාවිත කරන්න යන්නේ නැහැ. මොකද අපිට අවශ්‍ය වෙනවා මේ cascading style sheets සහ HTML කියන මේ සංකලනයේ මුල සිටම ඊටාම සරල ආකාරයෙන් සහ එහි තිබෙන සංකීර්ණ කොටස් සම්බන්ධයෙන් මනා අවබෝධයක් ලබා ගන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් Dreamweaver වගේ software එකක් භාවිත කරලා තවදුරටත් CSS style sheets නිර්මාණය කරගන්න. ඉතින් අපි එහෙනම් පටන් ගනිමු මේ cascading style sheets tutorial series එක. බොහොම ස්තුතියි.